බුද්ධ ගුණයෙන් ආලෝකමත් කරමින් දෙවි මිනිසුන්ට දහම් පවසමින් මේ කුටියේ වැඩ සිටි සේක. සාධු සාධු. අප බුදුරජාණන් වහන්සේගේ උතුම් බුදු සිරිපා පහස ලැබූ මේ උතුම් පින් බිමට අපගේ නමස්කාරය වේවා. අපගේ නමස්කාරය වේවා. බුදුරජාණන් වහන්සේගෙන් ධර්මය ඇසීමට ධර්මය ඇසීමට රාත්‍රී මධ්‍යම කාලයේ රාත්‍රී මධ්‍යම කාලයේ බොහෝ දෙවිවරු බොහෝ දෙවිවරු මේ උතුම් කුටියට මේ උතුම් කුටියට සපිරිවරින් පැමිණියෝය. සපිරිවරින් පැමිණියෝය. දහම් පිපාසිත දෙවිවරුන්ගේ දහම් පිපාසිත දෙවිවරුන්ගේ දහම් පිපාසාව සනහාලු අමෘත දායක වූ අප මුනි රජාණන් වහන්සේ මෙහි සුවසේම වැඩ සිටිසේක. මෙහි සුවසේම වැඩ සිටිසේක. සාධු සාධු. සාධු සාධු. අප බුදුරජාණන් වහන්සේ අප බුදුරජාණන් වහන්සේ මේ උතුම් කුටියේ මේ උතුම් කුටියේ වැඩ වාසය කරමින් වැඩ වාසය කරමින් සියලු දෙවි මිනිස් ලෝකයා හට උතුම් ධර්මය පැවසූ සේක. ධර්මය පැවසූ සේක. සාධු සාධු..